සියපතක් මත විසුල පිණි කැට සැඩ සුළං වැද සරසරින්නෙත. ඔබේ දෙනයන තෙමු මීවිත මත් කළා මතකයි මගේ සිත. ඔබ බලන්න, ඇසට අසුවන මං, ඔබෙත් මගෙත් ඇස මුණ ගැසෙන මායිමේ, ඔබ හිටියත් මා හිටියත්. බලන්න කොයිතරම් ලස්සන ඇසට අසුවන මායිමේ. ඒ දෙන්න අතර බමර සැනකිලි මල් විලේ. ඔයා දන්නේ නැද්ද? දන්නේ නෑ. ඔය මීමැස්සා කවදාවත් දන්නේ නෑ කියනවනේ මීමැස්සිත් එක්ක පෙම් කෙලිනකොට මලේ මල් රොන් ගන්න ගිහිල්ලා මීමැස්සයි මීමැස්සි පෙම් කෙලිනවා. කොහෙද පෙම් කෙලින්නේ? නෙළුම් මලේ. අර බට්ටේ වටේ තියෙනවනේ රේණු. මීමැස්සා ගිහිල්ලා මීමැස්සිත් එක්ක ඔතන ඉඳගෙන දඟලනවා, පෙම් කෙලිනවා, ඔක්කොම වෙනවනේ. හැබැයි මීමැස්සා මීමැස්සි දන්නේ නෑ හවස් වෙනකොට මල හැකිලෙනවා කියලා. ඔවුන්ගේ මරණය ගේනවා කියන එක දන්නේ නෑ. ඒ නිසා සමහර අවස්ථාවල තමන්ගේ ප්‍රේමය තමා විනාශ කරන බව කාටත් හොරා කවුරුත් නොදන්න සිදුවීමක් බවට පත් වෙනවා. ඒ හින්දා මේවා හරි යථාර්ථිතයි. ඒවා යථාර්ථවාදී. ඒ නිසා මේවා කල්පනාකාරීව අත්විඳින්න ඕන දේවල්. බොහොම බුද්ධිමත්ව හිතන්න ඕන දේවල්.